ඉතින් කොහොමද කට්ටිය? අපි කරන්නේ මේ channel එකේ photography and editing ගැන. ඉතින් ඔයගොල්ලෝ තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. ඉතින් අපි කලින් videos වල බැලුවා කොහොමද Lightroom app එක use කරන්න කියලා. අපි බලුවේ Lightroom app එකේ basic contents ටික. ඒ කියන්නේ සාමාන්‍ය Lightroom එකේ adjustments මොනවාද? ඒ කියන්නේ normal app එකේ free නැති කොටස් තියෙනවා. ඒව නැතුව free කොටස් වලින් මොනවද කරන්න පුළුවන් කියන එක තමයි අපි බලුවේ. ඉතින් අපි Lightroom ඉතිහාසය ගත්තොත් මේක 2002 දී Mark Hamburg කියන එක්කෙනා හදලා තියෙන්නේ. ඒ වගේම 2006 දී මේක සාමාන්‍යයෙන් අපේ Windows PC වලට ලබා දෙනවා. ඒ වගේම 2015 දී Adobe සමාගම තීරණය කරනවා මේක mobile device වලට දෙන්න. ඉතින් මේ app එක 2015 ට පස්සේ තියෙන phone ඕනම එකක වැඩ කරනවා. ඊට කලින් තියෙන phone කීපයක විතරයි වැඩ කරන්නේ. මේකෙන් සාමාන්‍ය optimization කියන එක උපරිම අපිට ලබා දීලා තිනවා. ඒ වගේම මේ software එක අපිට මේ app එක free download කරන්න තමයි මේගොල්ලෝ Play Store එකේ ලබා දීලා තියෙන්නේ. නමුත් මේ app එකේ සමහර features එකලම් purchase කරන්න දාලා තිනවා. ඒ purchase කරන features ටික main features ටික. මේ features ටික ඕගොල්ලන්ට සාමාන්‍ය මේ free කරගන්න ඕන නම් සාමාන්‍ය premium version එක buy කරන්න වෙනවා. නැත්තම් ඕගොල්ලන්ට පුළුවන් APK version එක run කරන්න. ඉතින් මේ Lightroom normal app එක අපි සාමාන්‍ය Play Store එකේ නැත්තම් App Store එකේ download කරලාදී අපිට හම් වෙනවා. මේක free. හැබැයි මේකේ අර tools ටික නැහැ. ඊට පස්සේ තියෙන අපිට APK කියලා version එක. මේක run කරන්න පුළුවන් අපිට Android device වල විතරයි. iOS වල run කරන්න බෑ. හැබැයි මේ app එක download කරොත් නැත්තම් මේ APK එක install කරොත් අපිට පුළුවන් අර features ටික remove කරගන්න. ඒ වගේම ඊට වඩා advanced එකක් තියෙනවා. ඒක තමයි premium version එක. මේ premium version එක නම් buy කරන්නම වෙනවා. නමුත් මේ premium version එක නිකන් normal version එකට වඩා APK version එකට වඩා advanced. ඉතින් guys අපි ගාව තියෙනවා සාමාන්‍ය premium version එක ඒ වගේම normal APK version එක ඒ වගේම normal version එක. ඉතින් iPhone එකේ normal version එක දාගෙන තියෙන්නේ මේ normal version එක ගැන මම මීට කලින් ඔයගොල්ලන්ට Lightroom 1 video එකේ අපි කරලා තියෙනවා කොහොමද normal version එක අපි editings කරන්න කියලා. ඉතින් මේ normal version එක ගත්තොත් සාමාන්‍ය අපිට selective healing ඒ වගේම geometry කියන features අපිට ෆ්‍රී නෑ. ඒ වගේම මෙතන තියෙනවා cloud option එකක් ඔයගොල්ලන්ට. ඉතින් මේ cloud option එකත් ෆ්‍රී නෑ normal version එකේ. ඒ වගේම APK පැත්තට ගියොත් අපිට APK පැත්තෙත් සාමාන්‍ය premium පැත්තෙත් දෙකේම තියෙන එකම features ටික. ඉතින් my A3 එකේ මම APK එක use කරනවා. මේකේ selective healing ඒ වගේම geometry කියන ඒවා ෆ්‍රී. ඒ වගේම අපි බලුවොත් මේ premium version එකෙත් same features තමයි තියෙන්නේ. ඉතින් ඒකෙත් selective healing geometry gain ema free den api balamu samanyen api giya para video eke normal version eke editings balapu hinda den api yam apk version ekata itin apk version eke man palawenima karanne normal color balance kiyana eka itin normal light control kiyana eka me light control eke man palawenima exposure kiyana eka poddak adu karagannawa e wage ma contrast kiyana eka chuttak wedi karagannawa आए हाइलाइट किए निकल मंग परिमा आडू कर गाना शेडोस वैडी कर गाना टिका ये वाके मो वाइट्स आडू कर गाना ब्लैक्स टिका आडू कर गाना इलावसे गाइस माया ना कलर बैलेंसिंग वेल्ट कलर बैलेंसिंग वेल्ट ओगलने टो मंग ये बार वीडियो वेल्ट केला थी ना ओगलने टो कलर बैलेंस कर गाना बुलान सामान्य में तो मिक्स वेल्ट की लग कलर्स वन बाय वन उत्पन्न कर गाना बुलान इतनी मम्मी के सामान्य पालवे नहीं में वाइब्रेंस किए ने का पोटक वैडी कर ला सैचुरेशन ने का चुटक आड़ कर गाना ඊට පස්සේ ටින්ට් කියන එක අපිට yellow yellow colors මෙතන තියෙනවා. ඉතින් මම ඒක පොඩ්ඩක් නැති කරලා orange color ගතියක් ගන්න හදන්නේ. ඉතින් orange color ගතියක් ගන්න ටින්ට් එකත් වැඩි කරගන්න. temperature මම change කරන්නේ ඊට පස්සේ මම යනවා mix එකට. mix එකේ මට ඕන colors විතරයි මම මෙතන select කරගෙන යන්නේ. ඉතින් orange එක මම පොඩ්ඩක් චුට්ටක් සාමාන්‍යයෙන් humidity එක orange එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඒ කියන්නේ වම් පැත්තට negative පැත්තට වැඩි කරගන්නවා. saturation එක චුට්ටක් වැඩි කරගන්නවා. ඊළඟට මම luminance කියන එක චුට්ටක් වැඩි කරගෙන yellow එකට යනවා. येलो एक सेम वगे पुडक हदा गण मम पुडक ऑरेंज गति नति करंड येलो गति पुडक किया गण ह्यूमिडिटी का सामान विषय का गण किया गण बस सैचुरेशन के चुट्टक वैडी कर ला लुमिनेंस एक वैडी करना ईलंगर मैं यानी ब्लू एक ब्लू एक यदि मेतन स्काई एक अक्ति ना स्काई ब्लू एक तीन हिंदा मम ब्लू एक पुडक ह्यूमिडिटी एक मे रीन पैतर नत्तं අපේ වම් පැත්තට වැඩි කර ගන්න. ඒ වගේම සැචුරේෂන් චුට්ටක් වැඩි කරලා ලුමිනන්ස් එක පොඩ්ඩක් අඩු කර ගන්න.
දැන් ගයිස් මේක බේසික් ඇඩ්ජස්ට්මන්ට් එකක් මම කරේ normally phones වලට නැත්නම් normal Lightroom application එක ඕගොල්ලන්ට මේ features කරන්න පුළුවන්. දැන් මම යන්නේ advanced feature එකට. ඒ තමයි selective කියන feature එක. මේ selective feature එකේ APK එක විතරයි තියෙන්නේ. APK version එකේ සාමාන්‍යයෙන් මේ selective කියන එක use වෙනවා premium version එක වගේම ඒක තමයි advantage එක. ඒකට තමයි APK එක ගොඩක් කට use කරන්නේ. මේකේ තියෙනවා selective වල brush selective ඒ වගේම circle selective එකක් ඒ වගේම sound square selective. මම පළවෙනි square selective එක ගැන කියලා දෙන්නම්. මේ square selective එක ඔයගොල්ලෝ ගත්තොත් සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට උඩ click කරොත් මෙහෙම තමයි මේක එන්නේ. ඉතින් ඔයගොල්ලෝ පල්ලෙහාට ඇදන් ගියොත් රතු පාට layer එකක් masking එකක්. ඒකට කියන masking කියලා. ඉතින් මේ masking එකක් ඔයගොල්ලන්ට එක්කම එනවා. ඉතින් මේ masking එක ඔයගොල්ලන්ට පැත්ත හරව ගන්න ඕන. උඩ තියෙන මේ සාමාන්‍ය ඔයගොල්ලන්ට තේරෙනවා. ඉතින් උඩයි මැදයි යටයි ඉරි තුනක් තියෙනවා. ඉතින් මේ උඩ තියෙන ඉර අපි ටච් කරලා අනිත් පැත්තට මෙහෙම කරොත් අපිට පුළුවන් masking එක පල්ලෙහාට උඩට change කරගන්න. ඉතින් මම masking එක උඩ පොඩ්ඩක් දාගන්නවා මේ sky එකට දාගන්න මම කරන්නේ exposure සාමාන්‍යයෙන් පොඩ්ඩක් අඩු කරගන්නවා. ඕගලන්ට selective එකේ selective adjustment කරන්න පුළුවන් අරකේ තියෙනවා වගේම සාමාන්‍යයෙන් මෙතන තියෙනවා light balancing ඒ වගේම color balancing ඒ වගේම මෙතන තියෙනවා අපිට textures clarity effects balancing ඒ වගේම sharpness balancing කියන ඒවා තියෙනවා. ඉතින් ඕගලන්ට පුළුවන් මේක selective use කරලා ඕගලන්ට ඒකේ හැම එකක්ම use කරන්න ඒ tools හැම එකක්ම use කරන්න. මේකෙන් මම exposure ටිකක් අඩු කරගන්න ඕන කරේ. ඉතින් ටිකක් අඩු කරගන්න මම contrast එක ටිකක් වැඩි කරගෙන ආයි highlights හොඳටම අඩු කරගන්නවා. ඉතින් next මම යන්නේ shadows වලට. shadows මම ඇවිල්ලා අඩු කරගන්නවා. ඒ වගේම whites මම පොඩ්ඩක් වැඩි කරගෙන blacks අඩු කරගන්න. ඉතින් next මම කරන්නේ මේකම duplicate කරන්න පුළුවන්. අපිට සාමාන්‍ය long press කරන් හිටියොත් duplicate line linear gradient කියලා දිනවා. මේක කරගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට reset කරන්න ඕන. reset කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට selective section එක remove කරන්න ඕන. remove කරන්න පුළුවන්. ඉතින් මම මේක ආයේ ප්ලස් දීලා ආයේ ස්ක්වයර් එක සිලෙක්ට් කරපුවා. new එකක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් අපි ඒක නිකන් ටච් කරොත් ආයේ new එකක් අපිට ලැබෙනවා. ඉතින් මම උඩේර ටච් කරලා පල්ලෙහාට drag කරලා මෙන්න මේ විදියට පල්ලෙහා පැත්තෙන් selective එක සිලෙක්ට් කරගන්නවා. දැන් මම මේක කරන්නේ shadows පොඩ්ඩක් අඩු කරගන්න එක. ඉතින් shadows මම මේකෙන් මෙහෙම අඩු කරගෙන clear look එකක් ගන්නවා චුට්ටක්. වැඩිපුර clear look ගත්ත උගලන් තේරෙන නැති color noise එකක් එනවා. ඉතින් මම චුට්ටක් මේක වැඩිපුරම නැතුව normal විදිහට වැඩි කරගන්නවා. ඊට පස්සේ මම highlights අඩු කරගන්නම්. පොඩ්ඩ මේ shadow පැත්තක් ඉඳලා contrast චුට්ටක් වැඩි කරගෙන exposure පොඩ්ඩක් අඩු කරගන්නවා. දැන් සාමාන්‍ය natural shadow එක මම පොඩ්ඩක් වැඩි කරා. ඒ වගේම next මම යනවා clarity පැත්තට. මේ පල්ලෙහා තියෙන objects අපිට clarity වැඩි කරගන්න ඕන සාමාන්‍ය. ඉතින් මම clarity එක චුට්ටක් වැඩි කරගන්නවා. ඉතින් වැඩිපුරත් වැඩි කරන්න ගා සාමාන්‍ය noise කියන එක බලපාන. ඉතින් noise එක ආයජස් කරන්න වෙනවා ඕගලන්ට. ඒකෙන් ද ඕගලන් බැලන්ස් කරද්දී ඊතාවම චුට්ටක් නැත්නම් පොඩ්ඩක් මේ adjustments කරන්න try කරන්න. ඉතින් මම next යනවා selective එකේ. ඕගලන්ට දැන් ප්‍රශ්න ඇති අනිත් selective tools කොහොමද use කරන්න කියලා. ඉතින් මම circle එක use කරගන්නවා. මේ circle එක මම use කරන horizon level එකේ මෙන්න මේ centric view එකට. ඉතින් මම මේ circle එක මෙන්න මෙහෙම sphere එකක් වගේ හදාගෙන මේක drag කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ feathers කියලා option එකක් තියෙනවා guys. අර මේ පළවෙනි square එකේ නේ ඔයගොල්ලෝ drag කරන කණුව feathers වෙනස් වෙනවා. මේකේ මේ පැත්ත options තියෙනවා කීපයක්. ඉතින් ඔයගොල්ලන්ට invert කරගන්නත් පුළුවන් circle එක. මේවා කරගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ vignette artificial vignette එකක් දානවා නම් ඔයගොල්ලන්ට පුළුවන් vignette එකක් create කරන්න circle එක දාන්න. ඉතින් පළවෙනියෙන් මම කරන්නේ මේකේ feathers උපරිම වැඩි කරගන්න එක. ඉතින් සාමාන්‍ය feathers වැඩි කරන තරම natural look එක වැඩි වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතනට ගිහිල්ලා temperature චුට්ටක් වැඩි කරලා tint එකත් පොඩ්ඩක් වැඩි කරගන්න. ඊට පස්සේ මම කරන්නේ highlights එක වැඩි කරගන්න. දැන් ඔයගොල්ලන්ට තේරෙන ඇති selective highlights කොහොමද adjust කරන්න කියලා. දැන් අතන ඉන්න පුද්ගලයා නැත්තම් ඒ වගේම sea sky එක ලස්සනටම edit වෙලා තියෙනවා. ඉතින් මම මේ selective එක use කරා. දැන් next අපි ඊළඟ selective පැත්තට යනවා නම් ඊළඟට තියෙන brush selective එක. මේ brush selective එක use කරන්න ඇත්තටම mobile එකේ අමාරුයි. ඒ වගේම PC එකේ මේ brush selective එක use කරන්න easy. නමුත් brush selective එකෙන් අපිට mobile එකේ සෑහෙන වැඩක් කරගන්න පුළුවන්. ඉතින් brush selective පළවෙනිම ඔයගොල්ලෝ use කරද්දී මේක size එක reduce කරගන්න, ඒ වගේම feathers වැඩි කරගන්න සයිස් එක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ සිලෙක්ට් කරන ඔබ්ජෙක්ට් එකට නිකන් ටච් අප් එකක් දෙන්න. එතකොට ඒක සාමාන්‍යයෙන් ඒ හරියට නිකන් තිත මේ ස්ක්වයර් එකක් නැත්තම් මේ වගේ අයිකන් එකක් එක්ක සිලෙක්ටිව් එක පෙන්වන රතු බඩන. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ අදාළ ඔබ්ජෙක්ට් එක නැත්නම් අදාළ කෙනාට මෙහෙම තියාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ බ්‍රෂ් කරන එක.
මේ බ්‍රෂ් කරද්දී ඕගොල්ලෝ සාමාන්‍යයෙන් අදාළ ඔබ්ජෙක්ට් එක විතරක් බ්‍රෂ් කරන්න බලන්න. එතකොට තමයි ඕගොල්ලන්ට අදාළ සිලෙක්ටිව් එක කරගන්න පුළුවන්. ඉතින් මන් නම් මෙතන ඕගොල්ලන්ගේ මේ පිච්චේකේ තිබ්බ මේ පුද්ගලයා විතරක් හයිලයිට් වෙන විදිහට මේවා කරගන්නවා. ඉතින් මාස්කින් එක ඕගොල්ලන්ට තේරෙනවා ඇති. වැඩිපුර කියවත් බය වෙන්න එපා. දැන් මම නිකන් කරලා පෙන්නන්න ඕගොල්ලන්ට මේ නෝමලි මේ වගේ අවුට් ගියා කියලා බය වෙන්න එපා. අවුට් ගියොත් ඕගොල්ලන්ට පුළුවන් ආයේ මේවා කරගන්න. ඔගලන්ට එහෙට මෙහෙට මූව් වුණොත් අන්ඩු ඔප්ෂන් එක අන්ඩු කරගන්න පුළුවන්. නැත්තම් මෙහෙම එලියට වැඩිපුර විහිදලා මේ මාස්කින් ටික ගියොත් ඔගලන්ට පුළුවන් සාමාන්‍ය ඉරේසර් ටූල් එක පාවිච්චි කරලා ඉරේස් කරගන්න. ඉරේසර් ටූල් එක පාවිච්චි කරද්දී zoom in කරගෙන ඔගලන්ට අදාළ නැති තැන් ඉරේස් කරගන්න පුළුවන් අදාළ තැන් තියලා. ඉතින් මේ ඉරේසර් කියන ටූල් එකත් ගොඩක් ඇඩ්වාන්ටේජ් ගන්න පුළුවන් මේ සිලෙක්ටිව් ටූල්ස් වලින්. ඉතින් ඔගලන්ට සිලෙක්ටිව් ටූල්ස් වලින් මෙන්න මේ ආකාර ඉරේස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඇඩ්ජස්ට්මන්ට්ස් කරගන්න පුළුවන් සිලෙක්ටිව් එකේ ෂාප්නස් එහෙම වැඩි කරලා ක්ලැරිටි එහෙම වැඩි කරගන්න පුළුවන්. එතකොට සාමාන්‍ය පොඩි ඔබ්ජෙක්ට් එකක් ඔයගොල්ලන්ට වැඩිපුරම පෙන්වන්න පුළුවන්. ඊට පස්සේ ටෙක්චර්ස් මම පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඒ වගේ DHS පොඩ්ඩක් අඩු කරගන්නවා. මේ සිලෙක්ටිව් ටූල්ස් යූස් කරලා ඔයගොල්ලන්ට පුළුවන් විවිධාකාරව මේ Lightroom app එක යූස් කරන්න. සාමාන්‍යයෙන් අපි කරන්නේ Snapseed කියන app එක යූස් කරලා ඒ ඇප් එකෙන් සිලෙක්ටිව් සෙක්ෂන්ස් හදාගෙන ඊට පස්සේ අපි Lightroom import කරනවා. දැන් ඕගොල්ලන්ට Lightroom APK එක ගත්තොත් APK එකෙන් ඕගොල්ලන්ට පුළුවන් මේ වැඩ දෙකම කරගන්න. ඉතින් ඕගොල්ලන්ට Lightroom පස්සේ Snapseed දාගන්නත් පුළුවන්. දැන් අපි යම් අනිත් feature එකට. මේක තමයි අනිත් feature එක අපේ Lightroom APK එක නැත්නම් Lightroom app එකේ premium version එකේ APK දෙකේම තියෙන නමුත් නෝමල් ඇප් එකේ නැති ෆීචර් එක. ඒ තමයි ජියෝමෙට්‍රි. මේ ජියෝමෙට්‍රි එකට යන්න කලින් මම පොඩි දෙයක් පෙන්නනවා. කලින් වීඩියෝස් වලත් මම මේක පෙන්නලා තියෙනවා. ඒ තමයි මේ ලෙන්ස් කරෙක්ෂන් එක නැත්තම් අපි කියනවා මේකට සාමාන්‍යයෙන් ලෙන්ස් ප්‍රොෆයිල් සිලෙක්ෂන් කියලා. ඉතින් මේකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් රිමූව් ක්‍රොමැටික් ඇබ්‍රේෂන් ඔන් කරගෙන ලෙන්ස් ප්‍රොෆයිල් එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් මම මෙතන සිලෙක්ට් කරගන්නවා GoPro කියන ලෙන්ස් ප්‍රොෆයිල් එක. ඉතින් GoPro කියන එක මෙතන තියෙන්නේ. ඉතින් GoPro එක සිලෙක්ට් කරගෙන ඒක යට Hero Black කියන එක තමයි දැන් ඩීෆෝල්ට් මට ඇවිල්ලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මෙතන එනවා Fusion කියන එක. Fusion කියන එකේ curvature එක වැඩි. ඉතින් මම දා ගන්නවා මේක Hero 7 Black කියන එක. ඉතින් මම මේක දාගෙන Yes correct දුන්නාම ඔයගොල්ලන්ට තේරෙම ඇති ඒක wide පොඩ්ඩක් wide ගතියට ගිටාර් එක සාමාන්‍ය natural ගිටාර් එක නැතුව ඕව ගිටාර් එකක් වෙලා තියෙනවා. ඉතින් මම මේක distortion කියන එක නැති කරගන්න නැත්නම් අඩු කරගන්න. මේ distortion කියන එක අඩු කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ balancing කරන්න. GoPro එකේ look එක ගන්න නම් මෙන්න මේ profile ඔයගොල්ලන්ට select කරගන්න පුළුවන්. next මම යනවා අර geometry කියන section එකට. මෙන්න මේ geometry එකෙන් තමයි මේකොල්ලෝ මේ දේවල් කරන්නේ. සාමාන්‍ය lens correction කියන එක manually කරන්න නැතුව auto කරන එක තමයි ඒගොල්ලෝ කරන්නේ. ඔයගොල්ලෝ manually කරනවා නම් constraint cup on කරලා distortion කියන එක අඩු කරොත් ඔයගොල්ලන්ට පුළුවන් zooming නැත්නම් සාමාන්‍යයෙන් ඉස්සරහට මේවලා curve වෙලා යන ෆොටෝ එකක් ගන්න. එහෙම නැත්නම් zooming වැඩි කරොත් ඔයගොල්ලන්ට පුළුවන් පස්සට curve එක වැඩි වෙන ෆොටෝ එකක් ගන්න. දැන් මේක සාමාන්‍යයෙන් දැම්මොත් අපි normal අතහැරියොත් එහෙම කරලා අපිට crop කරලා යනවා. ඒ crop එක සමහර වෙලාවට සාර්ථකත්වය වෙන්නේ නැහැ. සමහර තැන්වල crop එක නැති වෙනවා. එතකොට ඔයගොල්ලන්ට නැවතත් crop කරන්න සිද්ධ වෙනවා. ඉතින් මම මේ ෆොටෝ එකේ නම් සාමාන්‍යයෙන් වැඩිපුර adjust කරන්නේ නැහැ. normal adjustment එකක් distortion එකේ දීලා තියා ගන්නවා. next අපි බලමු මේකේ තව මොනවාද features කියලා. ඉතින් සාමාන්‍ය APK එකේ ඔයගොල්ලන්ට මේ distortion correction ඒ වගේම selective ඒ වගේම මේ selective ඊට පස්සේ තියෙනවා අපිට healing කියලා tool එකක් ගැන. මේ healing කියන tool එක ඔයගොල්ලන්ට පාවිච්චි කරන මේ photo එකේ නම් මට පාවිච්චි කරන්න තැනක් නැහැ. නමුත් මම මේ පුද්ගලයා නිකන් ඔයගොල්ලන්ට නැති කරලා පෙන්නන්නම්. ඔයාලා මේ පුද්ගලයා මෙහෙම select කරොත් ඒක AI එකක් මගින් artificially select වෙලා වෙන තැනකට යනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ පුද්ගලයාගෙන් මේක අයින් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ පුද්ගලයා මෙහෙම heal කරලා දාන්න. සාමාන්‍ය ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේ පුද්ගලයා මල්ටිපල් කරලා ගන්නත් පුළුවන් ක්ලෝන් කරලා නැත්නම් මේ පුද්ගලයා මෙතන තියලා අපිට අයින් කරගන්න පුළුවන්. ඉතින් මේ healing කියන tool එක ඇත්තටම මේක use කරන Lightroom එකේ use කරන්න හරි අමාරුයි. ඒ වගේම මේ healing කියන tool එකේ usage එකට වඩා ඔයගොල්ලන්ට පුළුවන් Snapseed එකේ healing කියන tool එක use කරන්න. එහෙම නැත්නම් PC Photoshop කියන PC Lightroom එකේ healing කියන tool එක මීට වඩා advanced. ඉතින් මම suggest කරන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට
PC එකේ නැත්තම් නැත්තම් Snapseed එකේ තියෙන healing tool එක use කරන්න කියලා. මොකද මේ healing tool එකේ සෑහෙන ඕගලන්ට touch කරලා draw කරලා ඔට්ටු වෙන ඔට්ටු වීමක් සිද්ධ වෙනවා. ඉතින් මේකට වඩා අපිට පුළුවන් advantage එකක් තමයි මේ healing tool එක අපිට දාගත්තත් මේක remove කරන්න සෑහෙන අමාරුයි. remove කරාට පස්සෙත් correction එනවා. මේ හේතුව මේ reason එක මේ photo එකේ එන්නේ මේ APK version එක හින්දා. දැන් අපි බලමු මේ application version එකේ healing tools වල තව එකක් තියෙනවා. ඒ තමයි cloning tool. මේකෙත් same සිද්ධිය වෙන්නේ. නමුත් මේකේ different එක තමයි මේකෙන් අපිට පුළුවන් clone කරන්න. ඒ කියන්නේ එකම object එක තමයි healing tool එකේ කරලා පෙන්වන්නේ මේ person න තව තැනකට දාලා. ඒ වගේම මේ person එක multiple persons කරලා ඒ වගේ වැඩ අපිට cloning tool එකේ කරගන්න පුළුවන්. මේ tools advanced පැත්තක් මේක use කරනවා නම් mobile එක compatible නෑ. ඔකලද use කරන්න පුළුවන් නම් වඩා හොඳයි. හැබැයි මේකත් අපේ APK එකේ නැත්තම් premium versions දෙකේ free දීලා තියෙනවා. ඉතින් guys මෙච්චරයි Lightroom APK එක. ඉතින් Lightroom APK එකේ same premium එක වගේම තමයි Lightroom APK එකේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ photos save කරගන්න පුළුවන්, share එකට ගිහිල්ලා මෙතන save to device දුන්නම save කරගන්න පුළුවන්, export කරගන්න ඕන export කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට මම කලින් videos වල කියලා දීලා තියෙනවා preset. ඉතින් preset ඔයගොල්ලන්ට preset select කරලා දාගන්නත් පුළුවන් ඕන නම්. දැන් ඔයගොල්ලන්ට normal Lightroom එකට වඩා APK version එකේ preset වැඩ කරනවා වැඩි. සාමාන්‍ය selective preset සමහර කට්ටිය හදනවා selective use කරලා preset. ඉතින් මේ preset එහෙම ඔයගොල්ලන්ට normal version එකේ වැඩ කරන්නේ නැහැ. ඒකයි හරිය output එක preset වල එන්නේ නැත්තේ. දැන් selective preset use කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් Lightroom APK එක දාගෙන preset use කරන්න. අපි අපේ video එකෙත් ඉස්සරහට presets වල selective tools use කරන එකින්ද අපි සාමාන්‍යයෙන් මේ links සාමාන්‍ය APK එකේ description එක පල්ලෙහා දානවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒකේ through download කරගන්න. ඉතින් අදට APK ගැන එච්චරයි. අපි සාමාන්‍යයෙන් දැන් යමු premium පැත්තට. ඉතින් premium පැත්ත ගත්තොත් අපිට සාමාන්‍යයෙන් අර APK version එකට වටා තියෙන advantages මොනවාද? ඇයි අපි premium එක buy කරන්න ඕනේ කියන එක තමයි දැන් මම කියලා දෙන්න යන්නේ. ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් account එකක් තියෙනවා Lightroom. නැත්නම් ඔයගොල්ලන් කැමති නම් Lightroom प्रीमियम में के यूज करने ओगलन डे प्रीमियम में के एडवांटेजेस की पैक्टी ना दम माँ में फीचर्स गन खाता कराए कि हिंद माँ में प्रीमियम में के एलियट अपोड डक क्या ना प्रीमियम में के सामान्य फोटो शेयरिंग किए ने का फास्ट वैली ये वगैरह में फोटोस सामान्य बग्स किए ने का नहीं ये वगैरह में क्लाउड स्टोरेज जक किए ना आप इटा फोटो सिंकिंग करने डक पुलवां प्रीमियम में के मैं ऑप्शन ने का आप इटा सामान्य नॉर्मल APK version එකේ අපිට ලබා ගන්න බෑ. ඉතින් අපි account එකට ගියොත් අපිට සාමාන්‍යයෙන් අපේ account එකේ තියෙනවා ඒ වගේ මෙතන අපිට තියෙනවා 1TB of storage usage එක. ඒ කියන්නේ 1TB අපිට phone එකෙන් 1TB cloud upload කරලා තියාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි PC Lightroom එකේ edit කරන ටික අපිට mobile Lightroom එකට ගන්නත් පුළුවන් මේ premium version එකේ. ඉතින් premium version කියන එක ඇත්තටම හොඳම version එක Lightroom එකේ APK එකට වඩා. හැබැයි APK එකත් ඔයගොල්ලන්ට සාර්ථකව පාවිච්චි කරන්න ඕන premium එකට වඩා APK එකේ ඔයගොල්ලන්ගේ phone එකට අදාළ compatible APK එක දාගන්න. සාමාන්‍ය පරණ phone වලට නම් අපිට පුළුවන් සාමාන්‍යයෙන් පරණ version APK use කරන්න අලුත් ෆෝන් වලට නම් අනිවාර්යෙන් අලුත් version APK use කරන්න. හැබැයි මෙතන මම දෙන ටිප් එක තමයි APK use කරද්දී ඔයගොල්ලෝ අලුත් ෆෝන් වලට පරණ versions use කරන්න එපා. හේතුව bugs වැඩි. එතකොට ඔයගොල්ලන්ගේ ෆෝන් එක සාමාන්‍ය Lightroom run කරන එකට වඩා slow වෙනවා. ඉතින් අද අපි බලුවා Lightroom normal එක APK එක ඒ වගේම premium එක අතර තියෙන වෙනස. ඉතින් Lightroom APK එක link එක ඔයගොල්ලන්ට යට description එකේ අපි දාලා තිනවා. මේ link එකේ නැත්තම් APK එකේ installation එක ගැන ඔයගොල්ලන්ට video එකක් ඕන නම් නැත්තම් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් අපිට comment section එකෙන් මගෙන් දැනුම් දෙන්න. ඉතින් අපේ channel එක තාම subscribe කරන්න නැත්තම් අනිවාර්යෙන් subscribe කරන්න, මේ video එකට like කරන්න, share කරන්න. Thank you.